picnic date එකක් යමුද? Hi guys! Welcome back to my YouTube channel. ඔයගොල්ලෝ දන්නවනේ මේ දවස්වල ගොඩාක් අය alphabet dating කරනවා. Especially couples. ඉතින් ඊයේ P එකෙන් ගොඩාක් අය කරන වැඩේ තමයි picnic. ඉතින් මාතත් ගොඩාක් ආසන් තමයි හිටියේ picnic එකක් යන්න. හැබැයි කොළඹුවට ලස්සන තැනක් හොයාගන්න අමාරුයි. මුලින්ම අපි කියා කීල්ස් එකට fruits මොන හරි ගන්න අපේ picnic basket එකට. කීල්ස් වෙන්න ඕන තැනකින් ගන්න පුළුවන්. අපි යන පාරේ කොහෙවත් අපිට හම්බුන්නේ නැහැ තැනක්. ඉතින් ඒකින්ද අපි කීල්ස් එකේ තමයි නවත්තුවේ. අපි ගත්තේ බේබි නාරනුයි ග්‍රේප්ස් නුයි ඒවා පික්නික් බාස්කට් එකට ලස්සනයි කියලා හිතුන හින්දා. මේ වෙලාවේ තමයි මට තේරුම් ගියේ අපි දෙන්නට එකම ෆ්‍රේම් එකකින් ටිකක් අමාරුයි කියලා. මේ බලන්නකො මගේ විෂුවල් ෆීල්ඩ් එක. ඊට පස්සේ අපි ජූස් මොනවා හරි බැලුවා. මේක මාරම රහයි. මම මෙතන තියෙන ළමයි එලිෆන්ට් හවුස් එකේ orange එක තමයි අපි ගත්තා. පස්සේ chips මොනවා හරි ගන්න ගියා. ඊට පස්සේ මොකක් හරි එකක් ගත්තා. මේ කසාව chips කියන එකෙන් තමයි ගත්තේ. මට හිතා ගන්නත් බෑ මම කොහොමද පබ්ලික් එකේ මෙහෙම වීඩියෝ කරන්න කියලා. අපි අපේ පික්නික් ඩේට් එකට මුලින්ම ගියේ දියත උයනට. ඒකේ අර වෝටර් සෙඩ් එකේ ඉස්සරහ හරි ලස්සන තන බිස්සක් වගේ තියෙනවානේ. අපි එතනට යන තමයි ආස වුනේ. අපේ පික්නික් බාස්කට් එකට අපි හිතුවේ පිට්සා ගන්න. හැබැයි අපිට පිට්සා හට් එකක් හම්බුන්නේ නැහැ. අතර මගකින්ද අපි හිතුවා මැක්ඩොනල්ඩ්ස් එක අර දියත පාක් එක ළඟ තියෙන මැක්ඩොනල්ඩ්ස් එකක්. අනේකට ගිහිල්ලා සබ්මරින් එකක් වගේ දිග එකක් තියෙනවා ස්පයිසි චිකන් ෆුඩ්ලොග් කියලා. අන්න ඒකෙන් දෙකක් ගත්තා. මොකද ස්පයිසි මට පිරෙන දෙයක් තියෙනවා කියලා අපිට හිතුණා. ඉතින් අපි මේ විදියට ගියා දියත පාක් එකට. හැබැයි එතන කෑම අරන් යන්න බෑ ඇතුළට. ඉතින් අපි ආයතනින් ආවා. මෙන්න ඊට පස්සේ අපි ආවා බැත්ත ගාන wetland park එකට. හරිම ලස්සනයි. ඔයගොල්ලොත් ගිහින් ඇති. අපි මුලින්ම බැලුවා මෙතනට කැම ගෙනියන්න පුළුවන්ද කියලා. එහෙම ලොකු ප්‍රශ්නයක් තිබුණේ නැහැ. I feel so happy. මම දුවගෙන ගියා. මොකද කොළඹුවට අපිට මේ වගේ ලස්සන තැනක් හොයාගන්න හම්බෙන්නෙම නැහැ. හරිම ලස්සනයි වෙනම ලෝකයකට ගියා වගේ තමයි පැද්ද ගන්න wetland park එකට ගියාම දැනෙන්නේ. ඒත් ප්ලීස් ළමයි ප්ලාස්ටික් බෝතල්ස් වගේ දේවල් අරගෙන යන්න එපා. වෝටර් බෝටල් එකක් වගේ අරන් ගියත් දාන්න එපා. හරිද? මාරම ලස්සනයි. ඊට පස්සේ අපි කරේ අපේ පික්නික් එක දාන්න තැනක් හොයපු එක. අර රෙදෙලලා බාස්කට් එක තියලා මම ඊට පස්සේ නිකන් ෆිල්ම් එක මම හිටියා වගේ කියලා හිතාගෙන දුවගෙන ගියා. ඊට පස්සේ අපි මෙතන හොයාගත්තා ලස්සනට මේක පේනවා. මේ වගේ ඩොග්ස් කීපයක්ම තියෙනවා මෙහි. ඒත් අපි පික්නික් යන්න තැන් හොයා හිටපු හින්දා අපිට ගොඩාක් දවල් වුණා මෙතනට යද්දි. එතකොට හොඳටම ඉර පායලා පුදුම රස්නේ බැහි පොදයක් ගියාට රස්නේ අවුවයි. අපි මෙහෙම බඩු ටිකක් දිග අරගෙන අන්තිමට ආයේ ටික අකුලගෙන ඔන්න බලන්නකොත් ආයෙ තැනක් හොයන්න ගියා. මෙහෙම යනකොට මෙන්න මේ ලස්සන තැන හම්බුණා. හැබැයි එතන ගොඩාක් අය යනවා ෆොටෝස් ගන්න. අනිත් එක එතන උඩින් ඉඳගත්තාම කිසිම පික්නික් ගතියක් දැනෙන්නේ නැහැ. මොකද වැඩ පිටේ ලස්සනට පේන්නේ නැහනේ. හැබැයි අපි මේ අන්තිමට මේ මග පාර වංගුවක් හොයාගත්ත මාර ලස්සන. අපි දෙන්නට චූටියට දුරට දාලා අපේ පික්නික් බාස්කට් එක එකනම් ෆෘට් බාස්කට් එකක්. ඒත් ඒකේ අපේ පික්නික් ස්නැක්ස් ෆෘට්ස් වගේම මැක්ඩොනල්ඩ් එකෙන් ගත්ත අර සබ්මරින් එක වගේ එක. ඊට පස්සේ මේක අසාව චිප්ස් අපේ මිනි බීම් එක ඔක්කොම තියාගෙන අපි දෙන්න ඇති චුටි පික්නික් එකක් දැම්මා. කටියට ඩිස්ටර්බ් වෙන්න නැති වෙන අපි දෙන්නට විතරක් හැන චූටි සින්දුවකුත් දාගෙන අපි ළඟ ප්ලාස්ටික් දේවල් වල තිබෙන මේ බොටල් එකයි කසාව චිප්ස් පැකින් එකයි පික්නික් ස්නැක්ස් දාපු බොක්ස් එකයි. ගෙනිච්ච ඔක්කොම ඒ විදිහටම ඔයාලත් කියන ඔයාලා යනවා. Hope you guys enjoyed this video. Do subscribe, like and comment down your sweetest comments. Thanks for watching. Love you. Bye bye.